ඉන්ෆර්මේෂන් ඊමන YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලන්ට අද අරගෙන ආවා ඇඩ් ක්ලික් කරලා රූප් coins සහ USD හොයන්න පුළුවන් සුපිරිම සයිට් දෙකක ගෙන වීඩියෝ එක. වීඩියෝ එක අවසානයේදීම සයිට් දෙකේ payment proof පෙන්නනවා. ඒ හින්දා වීඩියෝ එක අවසන් වෙනකම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බලන්න. වීඩියෝ එකට යන්න කලින් තාමත් ඉන්ෆර්මේෂන් ඊමන YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා දැම්ම එකතු වෙන්න. අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ ඇඩ් ක්ලික් සයිට් දෙකක් ගැන විස්තරය. මේ සයිට් දෙකේම රෙජිස්ටර් වෙන්න අවශ්‍ය ලින්ක් එක මම පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ පළවෙනි කමෙන්ට් විදියට දාලා තියන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ Telegram channel එකට join වෙලා ඒකේ තියෙන link එකෙන් රෙජිස්ටර් වෙන්න. මේ සයිට් දෙකෙන් මම අද පළවෙනිට කතා කරන්න යන්නේ vexibucks.com කියන ඇඩ් ක්ලික් සයිට් එක ගැන. අපි බලමු මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. මෙතනදී රෙජිස්ටර් now කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. උඩින්ම යූසර් නේම් එක ඉල්ලනවා. ඊට පස්සේ ඊමේල් එක දෙන්න ඕගොල්ලෝ පාවිච්චි කරන. ඊට පස්සේ කැමති පාස්වර්ඩ් එකක් දීලා මෙතනට ඒ පාස්වර්ඩ් එක නැවතත් දෙන්න. ඊට පස්සේ මෙතන ටික් එක දීලා රෙජිස්ටර් now කියන බටන් එක ක්ලික් කරන්න. මම දැන් මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා ඉන්න හින්දා මම දැන් ලොග් වෙන්න යනවා. මෙතන ලොගින් ක්ලික් කරලා මම මගේ account එකට ලොග් වෙනවා. ඔයගොල්ලෝ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට සයිට් එක ඇතුළේ පෙන්නයි. නමුත් ඔයගොල්ලන්ගේ මෙතන coin බිඳුව තියෙන්නේ මෙතනත් coin බිඳුව. මොකද මම ඔයගොල්ලන්ට withdraw එක ගේන්න ඕන හින්දා මේක යට ක්ලික් කරලා තියෙන්නේ. මෙතන යටට ගියාට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා ඔයගොල්ලන්ගේ විස්තර ටික user name එක, email එක, ID අංකය ගැන විස්තර තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් ඒක ගැන බලන්න. මෙතන ඔයගොල්ලන් කාගේ මේකෙන් දාවේ කියලා තියෙනවා. අපි දැන් බලමු මේක කොහොමද earn කරන්න කියලා. ඊට කලින් ඔයගොල්ලෝ මෙතන update package කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට mining වෙන එකක් පෙන්නයි. මෙතන පල්ලෙහා ගියාට පස්සේ මෙතන ෆ්‍රී කියලා තියෙනවා. මෙතන ෆ්‍රී කියලා තියෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන mining වෙනවා පෙන්නයි. ඊට පස්සේ ඔයගොල්ලන් දින් දවස ගානේ ආවිල්ලා මෙන්න මේ මෙතන collect money කියන එක ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් උඩින් පෙන්නනවා මේ මගේ ගිණුමට ඒ ටික එකතු වෙනවා. ඒක දවස ගානේ ආවිල්ලා ඔයගොල්ලන්ට collect කරන්න තියෙන්නේ. මෙතන එකතු වෙන සල්ලි වලින් ඔයගොල්ලන්ට පුළුවන් මේ පල්ලෙහා තියෙන පැකේජ් එක මම දැන් පෙන්නන පැකේජ් එක buy කරන්න. ඒගොල්ලන් මෙතන පැකේජ් තියෙන ඒගොල්ලන් ඔයගොල්ලන් එක කියන බලන්න. මම වීඩියෝ එක දික් වෙන හින්දා ඒවා ගැන කියන්නේ නැහැ. මෙතන view ads ක්ලික් කරාට පස්සේ මෙතන පල්ලෙහාට යන්න ඕනේ චුට්ටක්. පල්ලෙහාට ගියාට පස්සේ මගේ මෙතන 1.4යි coin තියෙන්නේ. මම ගොඩක් මේ ads බලලා තියෙන ඕගොල්ලන් withdraw ගේන්න ඕන හින්දා ඕගොල්ලන්ට මෙතන 5.4 ගණන් පෙන්නයි අනිවාර්යයෙන්ම. ඕගොල්ලන්ට මම දැන් කියන්නම් කොහොමද මේකේ ඇඩ් එකක් බලන්න කියලා. මෙන්න මේ මෙතන තියෙනවා නේද මේ ඇඩ් එකේ බැනර් එක. මෙන්න මේ බැනර් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් වෙනම ටැබ් එකකින් ඕපන් වෙනවා. මෙතන යටින් වෙලාව කවුන්ට් එනවා. ඒ වෙලාව ඉවර වෙනකන් චුට්ටක් ඉන්න ඕනේ. 3යි 2යි 1යි. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන යටින් කැප්ච එක ෆිල් කරන්න එනවා. මෙතන තරු තුනක් පෙන්නනවා. මේ තරු තුන තියෙන හින්දා අපි මෙතන 3 ක්ලික් කරන්න ඕනේ. ඒ විදිහට තරු ගානට ඔයගොල්ලන් ක්ලික් කරාට පස්සේ මේක මේ හරියනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මෙතන බැලන්ස් එකට මේක එකතු වෙලා තියෙයි. අපි දැන් බලමු බැලන්ස් එකට එකතු වෙලාද කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මගේ බැලන්ස් එකට එකතු වෙලා තියෙනවා ඒක. ඔයගොල්ලන්ට තව මේකේ earn කරන්න පුළුවන් daily bonus එක තියෙනවා. මේ daily bonus එකේ ඔයගොල්ලන්ට දවසට එකපාරයි පුළුවන්. ඒක ඔයගොල්ලන් තියෙන මෙතන තියෙන එක බැනර් එකක් ක්ලික් කරන්න. බැනර් එකක් ක්ලික් කරලා ඒක close කරන්න. close කරාට පස්සේ මෙතන යට පෙන්නන get bonus කියලා get bonus ක්ලික් කරන්න. මගේ මෙතන එරර් එකක් තියෙනවා. මං හිතන්නේ මේ තාම පැය 24ට ගිහින් නැහැ. ඒ හින්දා චුට්ටක් ඔයගොල්ලන් බලන්න. ඒක අනිවාර්යෙන් එනවා. මේකේ තව earn කරන්න තියෙන්නේ මෙතන බැනර් කියලා තියෙන කෝ බැනර් මේ තියෙන බැනර් මෙන්න මේ බැනර් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ රෙෆරල් ලින්ක් එක තියෙනවා. මේ රෙෆරල් ලින්ක් එක කොපි කරලා ඔයගොල්ලන්ට යාළුවන්ට ෂෙයා කරලා ඔයාලට පුළුවන් රෙෆරන්ස්ලා හදාගන්න. ඊට පස්සේ ඒගොල්ලන් ඩිපොසිට් කරාට පස්සේ 110ක් කමිෂන් එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහටත් earn කරන්න. අපි දැන් මේකේ withdraw එක ගැන කතා කරන්නේ. එතන withdraw කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ සොරි මට මේ withdraw කරන්න කලින් මට ඔයගොල්ලන්ට දෙයක් කියන්න තියෙනවා. මෙතන account setting කියන එක ක්ලික් කරන්න. account setting ගිහලා මෙතන payment method ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන් withdraw කරන්න perfect money ද pay ද කියලා ඒගොල්ලන් අහනවා. මම නම් මගේ pay එකට withdraw කරන්න මගේ pay ගිණුම් අංකය මෙතෙන්ට දීලා තියෙනවා. ඔයගොල්ලන් කැමති එකක් තෝරගන්න. මෙතෙන්ට දීලා මෙතන save changes කියන එක ක්ලික් කරාට පස්සේ මේක save වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් withdraw කරන්න. දැන් අපි යම් withdraw කරන්න. මෙතන withdraw ක්ලික් කරමු. withdraw ක්ලික් කරාට පස්සේ ඒද perfect money ද කියලා අහනවා.
මේකේ මිනිමම් විත්ඩ්‍රෝ කරන්න නම් USD වල කොයින් තියෙන්න ඕනේ 120ක්. මගේ දැන් 104යි තියෙන්නේ. රූප් කොයින් වල නම් 100යි තියෙන්නේ. මගේ දැන් 104 තියෙන හින්දා මට විත්ඩ්‍රෝ කරත හැකියි. අන්න වෙන USD වල නම් මදි. අපි දැන් බලමු විත්ඩ්‍රෝ කරලා පහළ තියෙන විත්ඩ්‍රෝ බටන් එක ක්ලික් කරාට පස්සේ මෙතන උඩින් සක්සස්ෆුල් කියලා වැටෙනවා. අපි දැන් මගේ පේ ගිණුමට ගිහින් බලමු. ඔයගොල්ලන්ට පේනවා මගේ පේ ගිණුමට මගේ විත්ඩ්‍රෝ එක ඇවිල්ලා තියෙනවා. රූප් කොයින් එක මම හිස්ටරි එකට ගිහින් පෙන්නන්න. මේ දිනෙත් එක්කම තියෙනවා රූප් කොයින් 1.04ක් මගේ පේ ගිණුමට ඩිපොසිට් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට දැන් මේ සයිට් එක ගැන 100%ක් විශ්වාසය තියලා වැඩ කරන් යන්න පුළුවන්. අපි දැන් යමු දෙවෙනි සයිට් එක ගැන බලන්න. මේ සයිට් එක තමයි Aragon Click කියන සයිට් එක. මේ සයිට් එක මෙතන free sign up කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ උඩින් මේගොල්ලෝ user name එක ඉල්ලනවා, email එකක් ඉල්ලනවා, ඊට පස්සේ password එකක් ඉල්ලනවා. මේ password එක දීලා මෙතන tick එක දෙන්න. tick එක දීලා create account කරන්න. මම මේ සයිට් එකේ ගිණුමක් හදන් ඉන්න හින්දා මම login වෙනවා. මෙතන උඩ login ක්ලික් කරලා මගේ ගිණුමේ email password එක දීලා මම දැන් log වෙනවා. ඔයගොල්ලන්ට අර සයිට් එක වගේම ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. මෙතන ඔයගොල්ලන් coin බින්දුව තියෙනවා. අර සයිට් එක වගේ මෙතන විස්තර ටික තියෙනවා. ඊට පස්සේ අර සයිට් එක වගේම මෙතන ඔයගොල්ලන්ට පුළුවන් plan එකට ගිහිල්ලා චුට්ටක් පල්ලෙහාට ගියාට පස්සේ මෙතන free කියලා තියෙනවා. එතන free එක ක්ලික් කරාට පස්සේ අර විදිහට mine වෙන්න ගන්නවා. ඊට පස්සේ මෙතන දවස ගානේ collect කරන්න තියෙන්නේ. ඒ collect කරපු ටික මෙතනට එකතු වෙනවා. ඊට පස්සේ අර විදිහට මේකේ ads බලන්න තියෙන්නේ. මෙතන ads කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ad එනවා. ඔයගොල්ලන් මෙතන මේ නිල් පාටින් තියෙන තීරුව ක්ලික් කරාට පස්සේ ads බලන්න පුළුවන්. මම ad බලන විදිහ වෙන්නන්නේ නැහැ. ඔයගොල්ලන් කලින් සයිට් එක ගැන කියපු හින්දා ඔයගොල්ලන් ඒක ගැන දන්නවා. ඊට පස්සේ මෙතන daily bonus එක ක්ලික් කරන්න තියෙන්නේ collect කරන්න. ඔයගොල්ලන්ට මෙතන banner එක ක්ලික් කරාට පස්සේ මෙතන යටින් එනවා get bonus කියලා. ඔයගොල්ලන් ඒ get bonus එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකත් මේ purchase balance කියන එකට එකතු වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ referral ඔයලා commission එකක් ගන්න පුළුවන්. මේ referral link එක share කරලා යාළුවන්ට reference ලා හදාගෙන ඒගොල්ලන් deposit කරාට පස්සේ ඔයගොල්ලන්ට commission එකක් හම්බ වෙනවා. මේ site එක තනිකරම කලින් site එක වගේම තමයි. මෙතන ඊට පස්සේ personal setting යන්න. setting ගිහිල්ලා ඔයගොල්ලන් withdraw කරන්න pay the perfect money ද කලින් එක වගේම තෝල්ල ඔක ගිණුම් අංක දීලා මෙතන save changes කරාට පස්සේ මේක save වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් withdraw කරන්න. මේක තනිකරම කලින් site එක වගේම තමයි. මේකේ withdraw කරන්නේ group coin ද USD ද කියලා මෙතනින් හොයන්න පුළුවන්. ඊට පස්සේ මම මේකේ group coin මයි withdraw කරන්නේ 100ක් ඕනේ හින්දා 100කින් withdraw කරන්න පුළුවන් හින්දා මේ විදිහට මම amount එක දානවා. මෙතන amount එක දාලා withdraw click කරන්න. withdraw click කරාට පස්සේ successful කියලා වැටෙනවා. ඊට පස්සේ දැන් අපි බලමු මගේ pay ගිණුමට ගිහිල්ලා ඩිපොසිට් වෙලාද කියලා. ඔයගොල්ලන්ට පේනවා දැන් මෙතන ඩිපොසිට් වෙලා තියෙනවා. අපි හිස්ටරි එකට ගිහිල්ලා බලමු. ඔයගොල්ලන්ට පේනවා මෙතන රූප් කොයින් එකක් මෙතන ඩිපොසිට් වෙලා තියෙනවා. ඕන ඔයගොල්ලන්ට ආයෙත් රිෆ්‍රෙෂ් කරලා පෙන්නන්න. වෙලාවත් එක්ක දිනයත් එක්කම තියෙනවා. ඔයගොල්ලන්ට දැන් මේ සයිට් දෙක ගැනම 100% විශ්වාසය ඇති වෙන්නේ නැති කියලා මං හිතනවා. ඔයගොල්ලන්ට පුළුවන් දැන් මේ සයිට් දෙක රෙජිස්ටර් වෙලා දැන්ම වැඩ පටන් ගන්න. ඇඩ් ක්ලික් කරලා ලේසියෙම USD රූප් කොයින් හොයන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේක රෙජිස්ටර් වෙලා දැන්ම වැඩේ පටන් අරගෙන යන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න.